Hey guys, ඔයගොල්ලන්ගේ stock rotor එක මෙන්න මේ වගේද. අද මම මේ වීඩියෝ එකේ පෙන්නනවා ඔයගොල්ලන්ගේ stock rotor එක මෙන්න මේ වගේ performance rotor එකකට මාරු කර ගන්න විදිය. Alright guys, අපි ටිකක් කතා කරමු. මේ upgrade එක අනිවාර්යයෙන් කරන්න ඕනද? නෑ, depends. but මම කරන්න හිතුනේ ඔයගොල්ලෝ දන්නවා අපි කැම්පින් යනවා. කැම්පින් යද්දි braking කියන එක ඉතාමත් important දෙයක්. ඉතින් ඒකයි මම මේ upgrade එක කරන්න හිතුවේ. ඔයගොල්ලෝ දන්නවද කොහොමද brakes වැඩ කරන්න කියලා? basically මේක rotor එක මේ තියෙන brake pad දෙකක් තියෙනවා. මේක තමයි කරකෙන්නේ. හරිද? කරකෙද්දී අපි brake පාගද්දී මේ pad එක මෙහෙම දෙපැත්තෙන් පැතිරලා මේක නතර කරගන්නවා. ඕක තමයි සිද්ධාන්තය. Guys, brake pad metal to metal අලෙද්දි මේකේ ප්‍රශ්නයක් ඇති වෙනවා. අපි ස්පෙෂලි කැම්පින් එකදී අපි ගොඩාක් බ්‍රේක් ගහද්දි මේක රත් වෙලා බ්‍රේක් වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන් අවස්ථා තියෙනවා. මේ ස්ටොක් රෝටර් එකේ සාමාන්‍ය ගමන් බිමන් යද්දී මේක ෂේප්. හැබැයි අපි කැම්පින් වගේ යද්දී අපි ගොඩාක් බ්‍රේක් කරන හින්දා තමයි මම හිතුවේ අපි මේ performance slotted මේ ඩිම්පල් තියෙන රෝටර් එකක් පාවිච්චි කරන්න. එතකොට වෙන්නේ guys මේක ඔයගොල්ලෝ දන්නවා බ්‍රේක් පෑඩ් එක වැදෙද්දී මේකේ තියෙන ඩිම්පල් හින්දා රස්නේ කම්පැනි රෝටර් එකටත් වඩා මේකට දරා ගන්න පුළුවන් හැකියාව වැඩි. that's the reason මම මේකට මාරු වුණේ. ඔයගොල්ලන්ට මොනවද ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ පිළිබඳව ගොඩාක් දැනගන්න ඕන නම් මට කියන්න. මගේ Facebook page එකට සෙට් වෙන්න, මගේ Instagram එකට message කරන්න. මේ කාර් එක full camper කාර් එකක් කරමු ඉස්සරහට. ඔයගොල්ලන්ගේ ideas තියෙනවා නම් comment කරන්න guys. best thing මම මේ කාර් එක full paint කරන්න හදනවා. මොකක් හරි ආස පාඩක් තියෙනවා නම් එන්න ඒකත් comment එකක් දාන්න.
See you in the next video. That's it.